යාළුවෝ හැමෝම මොජෝ මූවී එකේ YouTube channel එකට ආදරෙන් පිළිගන්නවා. රොමැන්ටික් සරාගී වැඩිහිටියට පමණක් සුදුසු චිත්‍රපටි බලන්න කැමති ඔයාලා වෙනුවෙන් ලස්සන කතාවක් විස්තරයක් තමයි මම අද කියන්න හදන්නේ. මේ ෆිල්ම් එකේ නම Sleeping Beauty. Sleeping Beauty කියන්නේ 2011 දී නිර්මාණය වුණු ඕස්ට්‍රේලියානු එරොටික් ඩ්‍රාමා ගණයට වැටෙන චිත්‍රපටයක්. මේ චිත්‍රපටයේ කතාව ගැන කෙටි හැඳින්වීමක් කරන්නම්. ලූසි කියන්නේ ලස්සන හුරුබූටි විශ්වවිද්‍යාල ශිෂ්‍යාවක්. ඉතින් මෙයා ඉගෙන ගන්න ගමන් සල්ලි හොයන්න නොයෙකුත් ක්‍රම අත්දැක බලනවා. ලූසිට අමුතුම ආකාරයේ රැකියාවක් ලැබෙනවා. සල්ලි පස්සේ දූපු ඇය අන්තිමට නවතින්නේ වයසක මිනිසුන්ගේ කාමුක ආශාවන් සංසිඳ වීම වෙනුවෙන්. මෙයාට වශී වුණු මේ ධනවත් වයසක මිනිසුන් ලූසිට අත දිගෑරලා වියදම් කරනවා. ඉතින් මෙතනින් එහාට මෙයාගේ ජීවිතේ මොන දිශාවකට ගමන් කරයිද? කතාවේ මොකද වෙන්නේ කියලා දැනගන්න ඕන නම් වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න. තව දෙයක් කියන්න ඕන, මේ චිත්‍රපටයේ වැඩිහිටියන්ට වඩා සුදුසු චිත්‍රපටයක් බැවින් මෙහි ඇති සමහර දර්ශන ඉවත් කරලා මේ වීඩියෝ එක සකස් කරලා තියෙන බවත් කරුණාවෙන් සලකන්න. ඒ වගේම වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් මොජෝ මූවී එකේ channel එක subscribe කරන්න අමතක කරන්නත් එපා. එහෙනම් අපි කතාවට යමු. මේ චිත්‍රපටයේ ප්‍රධාන චරිතය වන ලූසි ගෙදරින් පිට තනියම ජීවත් වුණු ලස්සන තරුණ ගෑනු ළමයෙක්. ලූසි විශ්වවිද්‍යාලයේ ඉගෙන ගන්න ගමන් එයාගේ වියදම් පියවා ගන්න අමුතුම ආකාරයේ part time job කීපයක්ම කරනවා. එයා ඉඳලා හිටලා විශ්වවිද්‍යාලයේ ලැබ් එකේ රිසර්ච් වලට ඉදිරිපත් වෙලා මුදල් හොයාගත්තා. දවල් කාලේ ඔෆිස් එකක වැඩ කරා. හවස් කාලේ රෙස්ටොරන්ට් එකක වැඩ කළා. ඒ වගේම සමහර දවස්වලට ලූසි අමතර ආදායමක් හොයාගන්න ඕන නිසා ගොඩක් පොහොසත් මිනිස්සු වැඩිපුර ගැවසෙන නයිට් ක්ලබ් එකකට යන්නත් පුරුදු වෙලා හිටියා. එතනදී මුණ ගැහෙන පොහොසත් මිනිස්සු එක්ක ගණිකාවක් විදියට රැයගත කරලා ලූසි සල්ලි හොයාගත්තා. පෙනුමට හිටපු නිසා ලූසිට හොඳ ඉල්ලුමක් තිබුණා. සමහරුන්ට ලූසිව තෝරා ගැනීමට කාසිය වාසිය පවා උරගා බලන්න සිදු වුණා. ලූසි එයාගේ තව යාළුවෝ දෙන්නෙක් එක්ක ගෙදරක කුලියට තමයි හිටියේ. සමහර දවස්වලට එයාට ගෙදර කුලිය දෙන්න බැරි වුණාම ඒ වෙනුවට එයාලා ලූසිට ගෙදර টয়ලට් එක පවා සුද්ධ කරන්න කියලා කිව්වා. ලූසි මේ සියලු දුක් කරදර විඳගෙන එයාගේ ඉගෙනීමේ වැඩ කටයුතුත් කරගනිමින් තම පවුලට බරක් නොවී ජීවිතය ගත කරනවා. ලූසි ඉඳලා හිටලා බර්ඩ්මන් කියලා පුද්ගලෙක් හම්බ වෙන්න යනවා. බර්ඩ්මන් ලූසිට ඇත්තටම ආදරය කරන බව පේන්න තිබුණා. ලූසි බර්ඩ්මන් එක ආශ්‍රය කරන්න කැමති වුණත් ඔහුගේ ලිංගික ආශාවල් වලට ඉඩ දීලා ඔහු එක්ක ලිංගිකව එකතු වෙන්න නම් කැමති වුණේ නැහැ. කොහොම හරි එක දවසක් ලූසි නිවුස් පේපර් එකක ඇඩ් එකක් දැකලා ඒකේ තිබුණු ජොබ් එකකට ඇප්ලයි කරනවා. ඊට පස්සේ එයා ඉන්ටර්විව් එකකට යනවා. එතන ක්ලේරා කියලා ගෑනු කෙනෙක් ඉන්නවා. ක්ලේරා ලූසිට අලුත් ජොබ් එක ගැන හැම විස්තරයක්ම කියලා දෙනවා. ඇත්තටම ලූසිට මෙතන කරන්න තිබුණේ පිරිමි විතරක් සහභාගී වෙන ඩිනර් පාටි වලට වේටර්වරියක් විදියට සහභාගී වෙලා සංග්‍රහ වැඩ කටයුතු කරන්නයි. නමුත් මෙතන විශේෂත්වය වුණේ එයාලට යට ඇඳුම් විතරක් ඇඳගෙන අමුත්තන්ට සංග්‍රහ කරන්න සිදුවීමයි. මේ පාටි වලට සහභාගී වෙන පිරිමින්ට එයාලව අල්ලන්නවත් ලිංගිකව අඩත්තේට්ටම් කරන්නවත් ඉඩ දෙන්නේ නැහැ කියලා ක්ලේරා ලූසිට සහතික වෙනවා. ලූසිගේ ශරීරයේ හැඩ වැඩ පරීක්ෂා කරලා බලන ක්ලේරා ලූසිට මේ ජොබ් එක වෙනුවෙන් ලොකු වැටුපක් ගෙවන්නත් පොරොන්දු වෙනවා. මේ අතර ක්ලේරා එයාට සාරා කියලා අලුත් නමකුත් තබනවා. ජොබ් එකේ පළවෙනි දවසට සහභාගී වෙන්න කලින් ලූසි සැලූන් එකකට ගිහින් බොඩි ට්‍රීට්මන්ට් එකක් ලබා ගන්නවා. කොහොම හරි පාටිය තියෙන දවසේදී ලූසිව එක්කගෙන යන්න ක්ලේරා එයාගේ ගෙදරටම වාහනයක් එවලා තිබෙනවා. පාටිය තිබුණේ ලස්සන විශාල ගෙදරකයි. සංග්‍රහ කටයුතු කරන්න තව කාන්තාවන් කීප දෙනෙකුත් ඇවිත් හිටියා. එයාලා ලූසිට වඩා වයසින් ගොඩක් වැඩි. ලූසි තමයි එතන හිටපු වයසින් අඩුම ගෑනු ළමයා වුණේ. පාටියේදී ලූසි සුදු පාට සාමාන්‍ය යට ඇඳුම් ඇඳගෙන හිටියත් අනිත් ගෑනු නම් මිල අධික කළු පාට ලින්ජරි එහෙම ඇඳගෙන හිටපු නිසා ඒවා හොඳට කැපිලා පෙනුණා. කොහොම වුණත් ක්ලේරා කියපු විදිහටම ලූසි උඩුකය නිර්වතින්ම පැමිණි සිටි අමුත්තන්ට සංග්‍රහ කළ අතර එයාට කාගෙන්වත් කිසිම කරදරයක් නම් මුනේ නැහැ. ඉතින් පළවෙනි දවසම ලූසි එයාගේ වැඩ කටයුතු හොඳින් සිදු කළා. එයාගේ ජොබ් එක ඉවරුනාට පස්සේ එයාට පොරොන්දු වුණු විදිහට සල්ලිත් ලැබුණා. ඉතින් ලූසි මේ වගේ පාටි දෙක තුනකට සහභාගී වුණාට පස්සේ ලූසිට රස්සාවෙන් උසස් වීමක් ලැබුණා. මේ අතර ක්ලේරාගේ ඇසිස්ටන්ට් වෙනස්ම විදිහක යෝජනාවක් කරලා එයාට කෝල් එකක් දෙනවා. මේ පාර නම් ලූසිට එයාගේ සේවය සපයන්න වෙලා තිබුණේ වෙනස්ම විදිහකටයි. කලින් ලැබුණටත් වඩා ලොකු මුදලක් මේ වැඩේට ගෙවන්න පොරොන්දු වුණු නිසා ලූසි දෙපාරක් හිතන්නේ නැතුව මේ වැඩේට කැමති වෙනවා. නගරයෙන් ටිකක් දුරට වෙන්න තියෙන විශාල මන්දිරයකට ක්ලේරා ලූසිව ගෙන්න ගන්නවා. ඉතින් ලූසි මෙතනට ආවට පස්සේ ක්ලේරා ලූසිට කරන්න තියෙන දේ මොකක්ද කියන එක ගැන පැහැදිලි කිරීමක් කරනවා. ක්ලේරා ලූසිට කියනවා එයාලා තේ කෝප් එකට නිදිපෙති දාලා දෙනවා ඒක ඔයාට බොන්න වෙනවා කියලා. මේ තේ එක බිව්වට පස්සේ ඔයාව තද නිින්දකට වැටෙනවා. ඊට පස්සේ පහුවෙන්දට ඇහැරුණාට පස්සේ ඔයාට ගෙදරට යන්න පුළුවන් කියලා ක්ලේරා ලූසිට කියනවා. පොරොන්දු වුණු පරිදි ලොකු මුදලක් ගෙවන බවටත් ලූසිට කිසිම කරදරයක් වෙන්නේ නැති බවටත් ඇය පොරොන්දු වෙනවා. ලූසිත් මේ වැඩේට කැමති වෙනවා. ඊට පස්සේ ක්ලේරා දුන්නු තේ කෝප්පෙත් එයා බොනවා. ටික වෙලාවකට පස්සේ විශාල සෝපාසු ඇඳක ලූසි අමු නිර්වස්ත්‍රව ගැඹුරු නිින්දකට වැටලා ඉන්න ආකාරය අපට පෙනෙනවා. ක්ලේරා වයසක ධනවත් මිනිසෙක් එක්ක මේ කාමරයට එනවා. මේ මිනිසයා එදා පාටියේ හිටපු පුද්ගලයෙක්.
ක්ලේරා ඔහුට නැවතත් කොන්දේසි මතක් කරලා දෙනවා. ඔහුට ලූසිව ආදරෙන් තුරුළු කරගන්න, එයාව අතපත ගන්න, සිප ගන්න පුළුවන් වුණත් කිසිම වෙලාවකවත් එයාගේ යෝනි මාර්ගයට කිසිම දෙයක් ඇතුල් කරන්න බැහැ කියලා ක්ලේරා ඔහුට මතක් කරලා දෙනවා. ඊට පස්සේ ක්ලේරා ඒ කාමරෙන් එළියට යනවා. ඊට පස්සේ මේ වයසක මිනිසයා එයාගේ ඇඳුම් ගලවලා දාලා අමු හෙළුවෙන් ලූසි ළඟින් හාන්සි වෙනවා. නිරුවතින් හිටපු ලූසිව ටික වෙලාවක් අතපත ගාලා සතුටු වෙන ඔහු ඊට පස්සේ ලූසිව බදාගෙන එයා එක්කම නිදා ගන්නවා. ලූසි පහුවදා උදේම ගෙදර එනවා. එයා ගෙවල් කුලේ ගෙවලා තිබුණේ නැති නිසා ගෙදර හිටපු එයාගේ යාළුවෝ ලූසිව ගෙදරින් එලවලා දානවා. මේ වෙනකොට ලූසි ළඟ ගොඩාක් සල්ලි තිබුණු නිසා එයා නගරෙන් ඇපාර්ට්මන්ට් එකක් කුලියට අරගෙන ඒකේ පදිංචියට යනවා. ලූසි ලැබ් එකේ ඉන්නකොට එයාට ක්ලේරාගේ ඇසිස්ටන්ට්ගෙන් ආයෙමත් කෝල් එකක් එනවා. එයාලා ලූසිව ආයෙමත් අර මන්දිරයට ගෙන්නවා ගන්නවා. මේ පාර ඇවිත් තිබුණු වයසක මිනිසයාත් එදා රෑ පාටියට ඇවිත් හිටපු කෙනෙක්මයි. ක්ලේරා ඔහුටත් නීති රීති ටික මතක් කරලා දීලා කාමරෙන් පිටත් වෙලා යනවා. ඔහුත් අර විදිහටම එයාගේ ඇඳුම් ගලවලා දාලා හෙළුවෙන්ම ලූසි ඉන්න ඇඳට ගොඩ වෙලා නිරුවතින් හිටපු ලූසි අතපත ගාමින් සතුටු වෙනවා. ඊළඟ දවසේ ලූසි ක්ලාස් එකේ ඉන්නකොට එයාට බර්ට්මන්ගෙන් කෝල් එකක් එනවා. ලූසි හදිස්සියෙම ඔහුගේ ගෙදරට ගිහින් බලනකොට ඔහු අසනීප තත්ත්වයේ ඇඳට වෙලා හිටියා. වේදනානාශක බෙහෙත් වැඩි වශයෙන් පාවිච්චි කරලා තිබුණු නිසා එයාගේ අසනීප තත්ත්වය දරුණු අතට හැරිලා එයා මරණාසන්න වෙලා හිටියේ. මැරෙන්න කලින් අන්තිම පාරට ලූසි එක්ක එකට ඉන්න ඕන කියලා ඔහු ලූසිට කියනවා. ඔහුගේ අන්තිම කැමැත්ත ඒකයි කියලා ඔහු එයාට කියනවා. ලූසි කිකස්මින් එයාගේ ඇඳුම් ගලවලා දාලා ඔහු එක්ක ඇඳට යනවා. නමුත් බර්ඩ්මන් ලූසිගේ අත් දෙක මතම අවසන් හුස්ම හෙලනවා. බර්ඩ්මන්ගේ අවමකුළු උත්සවයේදී ලූසිට එයාගේ පරණ යාළුවෙක් හම්බ වෙනවා. ලූසි ඔහුගෙන් එයාව කසාද බඳින්න කැමතිද කියලා අහනවා. ඔහු කියනවා ඒක දැන් කරන්න බෑ කියලා. මොකද ඔහු දැනටමත් ගෑනු ළමයට ආදරය කරන බවත් එයාලා ළඟදීම විවාහ වෙන්න බලාපොරොත්තුෙන් ඉන්නේ කියලාත් ඔහු ලූසිට කියනවා. ලූසි ආයෙමත් ක්ලේරා ළඟ රස්සාවට යනවා. ලූසි පුරුදු විදිහටම නිරුවතින් ඇඳේ නිදාගෙන ඉන්නකොට එයාගෙන් සතුටු වෙන්න බලාගෙන ආපු වයසක මිනිහෙක් එක්ක ක්ලේරා මේ කාමරයට එනවා. ඔහුත් අනිත් අය වගේම ඇඳුම් ගලවලා දාලා ලූසි එක්ක ඇඳට යනවා. ලූසි පහුවදා එයා කලින් වැඩ කරපු ඔෆිස් එකේ වැඩට ගියත් එයා වෙතනින් අයින් කරලා කියලා ලූසි දැනගන්නවා. එතන ඉඳන් ගෙදර එන අතරමඟදී ෂොප් එකකින් රහසේ සංගවා තබා ගත හැකි CCTV කැමරාවක් ලූසි සල්ලි වලට ගන්නවා. ඊට පස්සේ ලූසිට කොෆි ෂොප් එකේදී එයා එක්ක වැඩ කරපු යාළුවෙක්ව හම්බ වෙනවා. මෙයාලා දෙන්න විනෝදයට වගේ මත්පැති වගේක් පාවිච්චි කරනවා. එදා රෑ එයාලා දෙන්න ස්විමින් pool එකේ විනෝද වෙමින් හිටියා. කොහොම හරි පහුවෙනිදා උදේ ලූසි ඇහැරලා බලනකොට එයා එයාගේ යාළුවා එක්ක නිරුවතින් තමයි ඇඳේ හිටියේ. කලින් දරා දෙන්න අතර මොකද වුනේ කියලා ඔයාලට හිතාගන්න පුළුවන්. මත්පැති ගත්ත නිසා ලූසිට නැගිටින්න ටිකක් අමාරු වුණත් එයා පරක් වෙලා හරි ක්ලේරව හම්බ වෙන්න ගියේ එදා එයාව හම්බ වෙන්න ක්ලයන්ට් කෙනෙක් එන්න හිටපු නිසායි. ලූසි එයාගේ සේවාදායකයා එන්න කලින් ක්ලේරාගෙන් ඉල්ලීමක් කරනවා. එයාට දැනගන්න ඕන වෙනවා මේ කාමරේ එයා නිදාගෙන ඉන්න වෙලාවේදී එයාට සිද්ධ වෙන්නේ මොකද්ද කියලා දැනගන්න. ඒත් ක්ලේරා කියනවා එයාලගේ සේවාදායකයන්ව බ්ලැක්මේල් කිරීමේ අවදානමක් තියෙන නිසා එයාලා ගැන කිසිම විස්තරයක් ලූසිට දෙන්න බෑ කියලා. ලූසි එයාගේ සේවාදායකයා කාමරයට එන්න කලින් එයා සල්ලි වලට ගත්ත කැමරාව හංගලා තියලා මේ කාමරේ සිද්ධ වෙන දේවල් හොරෙන් කැමරා කිරීමට තීරණය කරනවා. ක්ලේරා එක්ක මේ පාර කාමරයට ආවේ ලූසි එක්ක මීට කලිනුත් එකට හිටපු සේවාදායකයෙක්මයි. නිදිපෙති කවලම් කරපු තේයකින් අවශ්‍ය ප්‍රමාණයට වඩා ගොඩක් ඔහුත් බොන බව අපිට පේනවා. මේ වයසක මිනිසා ක්ලේරා එක්ක කතා බහ කරන අතරතුර අපිට වැටහෙනවා ඔහු අද ඇවිත් තියෙන්නේ සීදිවි හානි කර ගැනීමට කියලා. ඔහුගේ අවසන් කැමැත්ත වුණේ මැරෙන්න කලින් ලූසි එක්ක අන්තිම වතාවට එකට ඉන්නයි. පහුවෙනිදා උදේම ක්ලේරා කාමරයට පැමිණෙන අතර සේවාදායකයාගේ නාඩි පරීක්ෂා කිරීමෙන් පස්සේ ඔහු මිය ගිහින් නැති බව තහවුරු කරගන්නවා. ඊට පස්සේ එයා ලූසිව ඇහැරවන්න උත්සාහ කරත් එයාට ලූසිව ඇහැරගන්න බැරි වෙනවා. ලූසිත් වෙනදට වඩා වැඩි ප්‍රමාණයක් නිදි බෙහෙත් පීලා තිබුණා. අන්තිමට ක්ලේරා එයාගේ කටට කට තියලා හුස්ම ලබා දීමෙන් පස්සේ ලූසි PBCහට එනවා. ලූසි ඇහැරුණාට පස්සේ එයා එක්ක හිටපු මිනිස්සයා මැරලා ඉන්න බව දැක්ක ගමන් බය වෙලා කෑ ගහලා අඬන්න ගන්නවා. චිත්‍රපටයේ අවසානයේදී ලූසි හංගලා තිබුණු කැමරාවේ දර්ශන බලනකොට මේ වයසක මිනිසා එයා එක්ක එකට නිදාගෙන හිටියට ඔහු ලූසි එක්ක කිසිම ආකාරයකින් ලිංගිකව එකතු වෙන්නේ නැහැ කියලා ලූසිට තේරුම් යනවා. ඉතින් යාළුවනේ ස්ලීපින් බියුටි චිත්‍රපටයේ කතාව මෙතනින් අවසන් වෙනවා. මේ වගේ ලස්සන කතා බලන්න කැමති නම් අපේ channel එක subscribe කරලා bell icon එක on කරලා තියාගන්න. අපි ආයෙමත් මේ වගේ ලස්සන කතාවකින් හම්බ වෙමු.